අපි මේ වීඩියෝ එකකින් කතා කරනවා ස්කේල් වේරියබල් එකක් ස්කේල් ටයිප් එකේ වේරියබල් එකක් කැටගරිකල් වේරියබල් එකක් විදිහට කන්වර්ට් කරන්න මොන වගේ ක්‍රියාදාමයක් අනුගමනය කළ යුතුද SPSS එකේ විෂුවල් බයින්ඩින් කියලා ඔප්ෂන් එකක් තියෙනවා පිච් එකක් තියෙනවා මේ විෂුවල් බයින්ඩින් ක්‍රමවේදය පදනම් කරගෙන අපිට පුළුවන් ස්කේල් වේරියබල් එක කැටගරිකල් වේරියබල් එකක් විදිහට කන්වර්ට් කරන්න. එතෙන්දී අලුත් වේරියබල් එකක් තමයි ක්‍රියේට් වෙලා එන්නේ. අර අපි කලින් කතා කරපු Recode into different variables කියලා ක්‍රමවේදයක්. ඒ වගේම process එකක් තමයි. හැබැයි මේක පොඩ්ඩක් වෙනස්. visual binding. මම මේකට පොඩි example එකක් ගන්නවා අර marks තියෙන data set එකම පදනම් කරගෙන ඒ marks categorize කරනවා අපි group කීපයකට 80යි 100යි අතර නම් excellent කියලා මම එයාව නම් කරනවා ඒ ස්ටුඩන්ට් 60ත් 79ත් අතර ලකුණක් අරගෙන නම් එයාට good කියලා ඒ වගේම 40 ඉඳලා 59 දක්වා මාක් එකක් අරගෙන තියෙනම් එයාට satisfactory level එකේ ස්ටුඩන්ට් කෙනෙක් විදියට 0 ඉඳලා 39 දක්වා නම් unsatisfactory කියලා අපිට කෝඩ් කරගන්න. මේ කැටගරීස් ටිකට වෙන් කරන කැටගරිකල් වේරියබල් එකක් විදියට මට අර ස්කේල් වේරියබල් එක කන්වර්ට් කරගන්න ඕන. එහෙනම් මොකද්ද process එක? මෙනු බාර් එකේ තියෙනවා transform ඒකේ visual binding කියන option එක ගන්නවා. ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ window එකක් වඩව. ඊට පස්සේ ඒක මේ variables to bin කියන එකට අපිට අදාළ variable එක add කරගත්තට පස්සේ අපිට පුළුවන් variables මේ cases කීපයක් scan එක අත්‍යවශ්‍යම දෙයක් මේ limit number of cases කියලා ගොඩාක් data sheet එක තියෙනකොට ටිකක් time එකක් ගන්නවා එයා මේක ස්කෑන් කරලා පොඩි visualization එකක් පෙන්නනවා මෙයා ඉස්සරහට යන්න පුළුවන් මෙන්න මේ වගේ variable එක කලින් process එකේදී variable එක මේ bin එකට දාලා continue කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ window එකක් ලැබෙනවා දැන් මේ window එකේදී අපි ඉස්සෙල්ලම දෙන්න ඕන bind variable එකට name එක අපි අලුතින් create කරගන්නවා මෙයාව categorize කරලා variable එකක් හදන්න ඒ categorize කරලා හදන variable එකට name එකක් අලුත් variable ඒක label එක මෙතන දීලා තියෙනවා label එක වෙනස් කරන්න පුළුවන් මෙතන mathematics marks bind කියලා label එක තියෙනවා ඒක ඕනනම් වෙනස් කරන්න පුළුවන් name එකයි label එකයි වෙනස් ඊට පස්සේ මෙතන පොඩි visualization එකක් histogram එකේ ස්වරූපේ plot එකක් මෙතන display වෙනවා minimum එකයි maximum එකයි එතන record වෙලා distribution pattern එක අපිට බලා ගන්න පුළුවන් මොන skewed පැත්තටද skewed වෙලාද නැද්ද කියලා ඊට පස්සේ process එක තමයි මේක cutter point කියන option එක click මේක cutter point කියන එක click කරාට පස්සේ මෙන්න මේ වගේ window එකක් open අපි බලමු example එකක් අරගෙන එතෙන්දී අපිට cutter point location එක පළවෙනි cutter point එක ගන්නෙ මොන level එකේද කියලා බලන්න මොන value එක
මොන වැලියු එකකින්ද පටන් ගන්න කටර් පොයින්ට් පළවෙනි කටර්. ඊට පස්සේ කටර් පොයින්ට්ස් කොච්චරක් ඕනද? අපි සාමාන්‍යයෙන් කටර් පොයින්ට්ස් ගන්න හිතමු අපිට ගෲප් 4කට කඩන්න ඕන නම් ඩේටා සෙට් එක ඒ කටර් පොයින්ට්ස් ගන්න අපි තීරණය කරන්නේ ඒ ගෲප් ගන්නට වඩා එකක් අඩුයි. The number of bind categories is one greater than the number of cutter points. Cutter points ගන්නට වඩා එකක් වැඩි bind categories bind variable එකේ කියන්නේ අපි categorical variable එකේ categories ගන්න. ඒ categories ගන්න 4ක් නම් අපි අනිවාර්යෙන් මෙතන cutter points 3යි දෙන්න ඕන. 5කට කඩනවා නම් 4යි දෙන්න. එකක් අඩුවෙන් තමයි නිරන්තරයෙන් ඊට පස්සේ මේකේ කටර් පොයින්ට්ස් ගානක් දීලා එතන width එක ඕන නම් දෙන්න පුළුවන් width එක ඔටෝමැටිකලි එකක් එනවා ඒක වෙනස් කරන්න පුළුවන් 20න් 20ට අපේ width එක වෙනස් කරනවා 40 ඉඳලා ඊළඟ ඊළඟ කටර් පොයින්ට් එක එන්නේ 60 ඊට පස්සේ 80 එතකොට කටර් පොයින්ට්ස් තුන හරි පළවෙනි කටර් පොයින්ට්ස් 40න් දෙවෙනි එක 60න් තුන්වෙනි එක 80න් ඒ විදිහට කටර් පොයින්ට්ස් තුන කැඩේ ඊට පස්සේ ඒක ඇප්ලයි කරාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එනවා ආපස්සට එනවා කලින් තිබිච්ච වින්ඩෝ එකේ දැන් හැබැයි ඒකේ අර කටර් පොයින්ට්ස් තුන මාක් වෙලා තියෙනවා ෆස්ට් කටර් පොයින්ට් එක රෙඩ් මාක් එකෙන් තියෙනවා අනිත් කටර් පොයින්ට්ස් එක තියෙනවා අපිට ඕන නම් මේ කටර් පොයින්ට්ස් ඇඩ්ජස්ට් කරන්න පුළුවන් ඕන මෙතන drag and drop කරලා ඊට පස්සේ මෙන්න values ටික ඇවිල්ලා තියෙනවා values විදියට ඇවිල්ලා තියෙන්නේ අර cutter points වල maximum value එක. පළවෙනි cutter points. මේක පළවෙනි group එක max මේ උපරිමයේ මෙන්න මෙයා. දෙවෙනි group එක උපරිමයේ මේම cutter points. ඊට පස්සේ අපිට පුළුවන් දැන් මේ cutter points ගත්තට පස්සේ මේක label කරන්න. එහෙනම් ඊළඟට අපිට පුළුවන් make labels කියන එක ක්ලික් කරන්න. ඊට කලින් අපිට පුළුවන් ඕන මෙතන included excluded කියන එක අප end point එක වෙනස් කරන්න අනිවාර්යෙන් ඒක සැලකිලිමත් වෙන්න ඕන. අප end point 40ට වඩා අඩු කට්ටියනේ අතට. මෙතන පළවෙනි group එකට එන්නේ. එතකොට included කියන එක දුන්නොත් වැරදි. 40ට වඩා අඩු නම් excluded වෙනවා. 60ට වඩා අඩු නම් තමයි ඊළඟ එන්නේ. එහෙම excluded කියන එක ටික් කරනවා මම මෙතනදී. ඊට පස්සේ make labels ගියාට පස්සේ ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ labels ටික display. ඒ labels ආට පුළුවන් වෙනස් කරන්න. rename කරන්න පුළුවන් label. labels වෙනස් කරන්න පුළුවන් drag and drop කරලා මේවා වෙනස් කරන්න පුළුවන් මේ ඕන දෙයක් ඔයාලට adjust කරන්න පුළුවන් ඊට පස්සේ ඔක්කොම කරාට පස්සේ okay කරනවා okay කරාට පස්සේ ඔයාලට පෙනෙයි data editor window එකේ අලුත් variable එකක් mathematic marks bind variable එකක් අපිට create ලා තියෙනවා බලමු ඔය process එක කරන්න මේ exam දැන් මොකක්ද process එක transform ගියා visual binding
transform වල visual binding එක ඕකේ කරා මේ වගේ window එකක් එනවා mathematics marks මම ගන්න ඒක ගන්නවා එතකොට එයා continue කරනවා ඊට පස්සේ එයා මෙන්න මේ වගේ distribution එකක් නම් ඒ variable එකට අලුත් name එකක් දෙනවා categorical variable එක මම පොඩි name එකක් දුන්නා ඊට පස්සේ මෙතන label එකත් ඔයාලට ඕන නම් වෙනස් කරන්න පුළුවන් category mathematics mass category ඊළඟට process එක දැන් මේක labels කරාට පස්සේ අපි කරනවා කිව්ව මේක cutter points first cutter point එක මම 40 මොකද 40 දෙන්නේ 40ට වඩා අඩු කට්ටිය unsatisfied 40යි 60යි නම් අතර නම් satisfied 60යි 80යි අතර නම් good එතෙන්දී 80 ඉඳලා 100 දක්වා නම් excellent කියලා තමයි අපි group කරන්න බලාපොරොත්තු වෙන්නේ ඊට පස්සේ මේක කොච්චර cutter points ගානක් ගන්න ඕනද කියන දේ තීරණය කරනවා ඒක මම 3ක් දෙනවා ඉතින්දී automatically මෙතෙන්ට එනවා width එක එයා අර minimum maximum values අරගෙන create කරගත්තු එකක් ඒක අපිට adjust කරන්න පුළුවන් දැන් මේක මම 20 දෙනවා එතෙන්දී last cutter point location එක එනවා අපේ අවශ්‍යතාවය අනුව 80 ඉඳලා ඊළඟ cutter point එක එන්න ඕනේ අවසානයේක එහෙනම් ඒක මේ විදිහට create apply කරනවා ඊළඟට දැන් මෙතන පෙන්නනවා මේ locations දැන් ඒකේ මම වෙනස් කරනවා කොහොම upper end point එක excluded කියලා ඊට පස්සේ labels ටික ඕනනම් make labels ගිහිල්ලා අපිට labels ටික දෙන්න පුළුවන් දැන් අපි මේම label එකක් නෙවෙයි ඇත්තටම ගන්න label එක rename කරගන්නවා කිව්වනේ rename කරගන්නවා කියන්නේ ඒ rename කරගන්න ටික අපිට දැන් මෙතෙන්ට දෙන්න පුළුවන් මොනවද අපි categories ටික ගන්නවා කිව්වේ unsatisfactory 40ට වඩා අඩුයි නම් යාද ඊට පස්සේ satisfactory කියලා මෙයා ඊට පස්සේ මෙයා good අන්තිම එක අපි කිව්වේ excellent කියලා ඒ විදිහට labels ටික අපි දෙන්න ඊට පස්සේ okay කරා එහෙනම් මෙන්න මෙතන එනවා binding specification will create one variable කියලා තියෙනවා okay දැන් බලමු variable එක create වෙලාද කියලා මෙන්න create වෙලා එන්න satisfactory good send a group වෙලා දැන් ආයෙ මම පැහැදිලි කරන්න නම් transform ගියා visual binding
හිතමු ඉංග්‍රීසි මාක්ස් කියලා. දැන් කන්ටිනියු කරනවා. ඒකට නමක් දෙනවා. ඒකට ලේබල් එක වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ මේක කටර් පොයින්ට්ස් ගන්නවා. කටර් පොයින්ට්ස් මට පළවෙනි කටර් පොයින්ට් එක ලොකේෂන් එක දෙනවා. ඊට පස්සේ කැටගරිස් කොච්චරක් ඕනද ඒ දේ මත කටර් පොයින්ට්ස් ගන්න තීරණය කරනවා. මේක width එක කොච්චරක්ද කියන දේ දෙනවා. apply කරනවා. මෙයා exclude කරා. ඊට පස්සේ මේක labels ක්ලික් කරා. labels ටික ආවා. එතෙන්දී ඔන්න labels ටික එතෙන්දී අර විදියට rename කරගන්න පුළුවන්. good. So, okay කරා. අලුතින් variable එක create. ඇත්තටම categorical variables එක අපි create කරා. දැන් අපිට ඕන නම් ඒක frequency table එකක් අරගෙන බලන්න පුළුවන්. මේ variables දෙකේම frequency table එකක් ගන්න. දැන් මෙන්න අර categorical scale variables දෙක දැන් categories වලට කඩලා මේ categories වල descriptive summary එකක් කරේ. එහෙනම් මම හිතනවා මූලික අදහසක් ලැබෙන්නේ නැති කියලා කොහොමද මේ visual binding option එක අපි use කරන්නේ. එයා use කරන්නේ අපිට scale variable එකක් categorical variable එකක් විදිහට convert. හරි. එහෙනම් අපි අලුත් option එකක් හම්බ වෙමු. මට thank you වීඩියෝ බලනකොට. ගැටලුවක් තියෙනම් කමෙන්ට් එකක් දාන්න. මම මේ වීඩියෝ එකත් එක්කම යටින් ෂෙයා කරනවා මේ data sheet එක. ඔයාලට ප්‍රැක්ටිස් කරන්න පුළුවන් වීඩියෝ එක බලලා ඩවුන්ලෝඩ් කරගෙන හොඳයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා අලුත් වීඩියෝ බලන්න. යාළුවන්ට ෂෙයා කරන්න. අපි අදට නවතුමු. අලුත් lesson එකකින් අපි